දූල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද හදන්න යන්නේ සියඹල බීම එකක්. ඉතින් මං ගොරක බීම එකක් හදන විදිය දැම්මා. ඉතින් ඒ අවස්ථාවේදී අහලා තිබුණා සියඹල බීම හදන්න බැරිද කියලා. එහෙනම් මං අද සියඹල බීම එකක් හදන්න. ඒකට අවශ්‍ය දේවල් බලමු. මෙන්න මෙච්චර විතර ප්‍රමාණයක් අපි සියඹල ගත්තා. දෙන්නෙකුටයි හදන්නේ. සීනි තේ හැඳි 6ක් තියෙනවා. කුරුඳු කැබැල්ලක් කඩාලා අරගෙන තියෙනවා. ඉඟුරු කැල්ලක් තලාලා අරන් තියෙනවා. රසපදමට ලුණු. සියඹල ටික තැම්බීම සඳහා උණු වතුර අවශ්‍යයි. සාදා ගන්න ආකාරය බලමු. කුරුඳු ටික දාගත්තා. සියඹල ටික දාගත්තා. කුරුඳු දාගත්තා. මේ ඉඟුරු දාගන්න. හොඳට උතුරවා ගත්ත උණු වතුර. අපි දැන් මේක ටික වෙලාවක් වහලා තියෙනවා. විනාඩි 5ක් විතර වෙනවා මේ සියඹල ටික පෙඟෙන්න මේ තැම්බෙන්න දාලා අපි දැන් ඒක පොඩි කරගන්නවා. සියඹල කියන්නේ ගොඩාක් ගුණදායක ආහාරයක්. සෙම රෝගවලට එහෙම ගොඩක් හොඳයි. බඩේරිය නොයන ඇත්තන්ට බොන්න හොඳයි. ඇඟේ තරබාරු ගතිය අඩු කරගන්න හොඳයි. සීනි තියන අයටත් හොඳයි. මේ වගේ ගොඩාක් ගුණදායක පානයක් මේ සියඹලයි කියන්නේ. ඉතින් පුළුවන් වෙලාවට ඔයගොල්ලොත් මේ වගේ සියඹල ටිකක් එහෙම හදාගෙන බොන්න. ගොඩක් මේ සුනංගු වෙන දෙයක් නෙවෙයි මේක. අමාරු දෙයක්වත් නෙවෙයි. දැන් මම මේ විදියට පොඩි කරලා මේ සියඹල ඇට ටික අයින් කරගන්නවා. අපි දැන් මේ සියඹල ටික පෙරා ගන්නවා. නටවා නිමාගත් උණු වතුර මේ අපි මේකට දැන් මේ වතුර දානවා. අපි දැන් මේ ලුණු ප්‍රමාණය දානවා මේ සියඹලයකට. අපි මේ සීනි ටිකක් දාගත්තා මේකට. අපි දැන් සියඹල බීම එක හරියේ ඉතින් දූල පුතාලා දකින්නේ ඇති මම සියඹල බීම එකක් හදනවා. ඒ විදිහට සියඹල බීම ඕගොල්ලොත් හදලා බොන්න. ඉතින් මේ වගේ තවත් රසබර මේ කෑම වේලකින් පසුව හමු වෙනතුරු දූල පුතාට බුදු සරණයි දෙවි පිහිට.